remove which item එකක් මෙතන තියෙන්නේ drug paraphernalia policy එක යටතේ remove which එකක් මේ සම්බන්ධ මේ ගණේ policy violations මම හිතන 4ක් විතර දිනන channel එකේ බලන්න. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් පල්ලෙහා description එකේ mention කරලා තියෙන email address එක ephelponline@gmail.com මේ email address එක ගන්න. ඊට අමතරව anthonymendes.com website එකේ මේවා ගැන inform කරලා තියෙනවා. mute session සහ e-Pal research වලින් තව හොයන item හොයාගන්න පුළුවන්. list කරන්න තියෙන අයට ඊට අමතරව මේ ළඟ සහෝදරේ මේ item 500ක් ගැන වෙනම mention කරලා තිබ්බ Google Drive එකට දාලා link එකක් සමග ඒ වීඩියෝ එකත් බලන්න. ඒතර ඔක්කොම එක තැනකින් හොයාගන්න පුළුවන්. Right. The item you listed was marketed for using, manufacturing, concealing or using controlled substances. ඒ කියන්නේ drugs policy එකට තමයි ඇතුළත් වෙන්නේ. ඒක කරන්න බෑ. මේ සම්බන්ධව වෙනම ඒගොල්ලෝ දාලා තියෙනවා policy එක මොකක්ද ඒ වල තියෙන දේවල් ටික. item එක දාලා තියෙන premium tobacco glass smoking hand pipe titanium coating wax tool nectar pipes. මේ විදිහට තමයි title එක දාලා තියෙන්නේ. මෙන්න මේක item එක මේ වගේ item list කරන්න යන්න එපා. drug paraphernalia policy එකට අයිති වෙනවා. ඉතින් දැක්කම පේනවා ඉතින් මොකක්දත් කියලා. අපේ ව්‍යවහාරයේ තියෙනවා මොකක්ද කියලා මොනව ගහනවද කියන එකත් හොයාගන්න පුළුවන්. ඉතින් මේව කරන්න බෑ. හොඳට විකුණන්න පුළුවන්. හැබැයි අර පොලිසිය ගැරෙද්දී මුකුත් කරන්න බෑ ඩ්‍රග්ස් නිසා. ඩ්‍රග් වලට යන නිසා. ඉතින් බොහොම සීරු මාරුවෙන් කරන්න ඒක තමයි අවශ්‍ය වෙන්නේ. ලිස්ට් කරන්න ඕන අයට මොන තරම් තියෙද මේ වගේ දේවල් වලට යන්න එපා. අපරාධයක් වෙන්නේ account එකක් නැති වෙන තැනකටපත් වෙනවා. Right, list එකට දාගන්න try කරන්න යන්න එපා. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපි sister channel එක e-Pal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි දිරිට අපිට join වෙන්න. And all the very best. Bring me to Sri Lanka. Happy selling.